ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හවසට තේ එකක් බොන වෙලාවට හදාගන්න පුළුවන් රසමරස කෑමක්. මම අද මේවා හදන්නේ පාන් වලින්. ඇතුළට චීස් පුරවලා හදන්නේ. චීස් නැතිව උනත් ඔයාලට හදන්න පුළුවන්. මේක තෙලේ බදින්නේ නැතිව oven එකේ දාලා බේක් කරන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕනේ කරන්න කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම description box එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා පාන් පෙති 7ක්. ඔයාලා කැමති ඕනම වර්ගයක පාන් ගන්න පුළුවන්. දැන් මුලින්ම මම කරන්නේ පාන් පෙති ටික මෙන්න මේ වගේ ග්‍රයින්ඩ් කර ගන්නවා. ඊළඟට මම ඒකටම එකතු කරනවා කරපිංච ඉත්තක්, රටලුණු පොඩි ගෙඩියක්, අමු මිරිස් කරල් 2-3ක්. ඒව චොප් කරලා එකතු කරන්න. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු, කෑලි මිරිස් තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, හාල් පිටි මේස හැඳි 3ක්, තෙල් තේ හැඳි 2ක්. මේ ටික දාලා හොඳට කවලම් කරන්න. ඊළඟට වතුර ටික ටික දාලා අත ඇලෙන්නේ නැති පදමට මෙන්න මේ වගේ ඩෝ එක අනා ගන්න. මම දැන් මේක කොටස් 15කට විතර වෙන් කරනවා. මෙතන මම අරගෙන තියෙනවා චීස් ටිකක්. මම අද ගත්තේ චෙඩර් චීස්. ඔයාලා කැමති ඕනම චීස් එකක් ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් චීස් ටික මෙන්න මේ වගේ පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. දැන් එක බෝලයක් මේ වගේ තුනී කරලා චීස් කෑල්ලක් මැදින් තියලා මේ වගේ බෝල හදා ගන්න. මම දැන් මේ බෝල ටික පාන් කුඩු වල මේ වගේ දවට ගන්නවා. බිත්තර සාරු පිටි බැට මොනවත් ඕන නැහැ. නිකම්ම මේ වගේ පාන් කුඩු වල දවට ගන්න. තෙල් එක හොඳටම රත් වෙන්න ඕන. හොඳටම රත් වුණු තෙල් එකට අපි දැන් දාලා මේ ටික බෙදගනිමු. මෙන්න මේ වගේ තෙල් එක කරකවල ඔයාලට පුළුවන් සමාන පාටට ඔක්කොම ටික බෙද ගන්න. දැන් මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම අපිට පුළුවන් තෙල් බේරලා එළියට ගන්න. මම අදගත චීස් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ.
ඒ වුණාට ඔයාලා සාමාන්‍ය processed cheese එහෙම නැත්නම් mozzarella cheese වගේ ගන්නව නම් ඒවා හොඳට දිය වෙලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති cheese වර්ගයක් අරගෙන මේ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ රෙසිපි එක oven එකේ හදනවා නම් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරලා විනාඩි 15ක් 20ක් විතර බේක් කර ගන්න. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.